ඉතින් අද බලමු ඔයා මුලින් දැක්ක වගේ ෆොටෝ එකක් එඩිට් කරගන්නේ කොහොමද කියලා. ඔයාලට මගේ channel එක බලා ගන්න පුළුවන් ඉන්නේ ටෙක් වීඩියෝස් සහ අන්බොක්සින් වීඩියෝස්. ඒ වගේම තමයි මට මේ දවස් ටිකේ වීඩියෝ එකක් ගේන්නත් බැරි වුණා. මොකද්ද මට වැඩ කිහිපයක් තිබ්බා. ඒ කියන්නේ ඉස්කෝලේ පටන් ගත්තා. ඒ වගේම තමයි ක්‍රිකට් ප්‍රැක්ටිස් ඒ වගේම ක්ලාසස් පටන් ගත්තා. මේවත් එක්ක මට ගොඩක් ඉස්සර වගේ තිබ්බ වෙලාව අඩු වුණා. Run. ඒ කියන්නේ දැන් තියෙන හැම වෙලාවෙම මේකට යොදවන්න බැරි නිසා ඒ කියන්නේ ෆ්‍රී වෙලාවල් මේකට හැමතිස්සෙම යොදවන්න බැරි නිසා මට වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. ඉතින් සති 3කින් විතර තමයි වීඩියෝ එකක් මේ දාන්නේ. කොහොම හරි ඒකට ගොඩක් සමා වෙන්න ඕනේ. Wait a minute. Who are you? මම විදුර මලීෂ. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනා දැන්ම subscribe කරලා එකතු වෙන්න. අපි යන් අද වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මේ වීඩියෝ වලට කරගන්න පුළුවන් PixelLab කියන ඇප්ලිකේෂන් එක පාවිච්චි කරලා. එහෙම නැත්නම් ඔයාලට ෆොටෝ එකක් මොන හරි විදිහට එඩිට් කරගන්න පුළුවන් ඇප්ලිකේෂන් එක. මේක ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඒ කියන්නේ PixArt වගේ ඇප්ලිකේෂන් එකක් වුණත් මේක ලේසියෙන්ම කරගන්න පුළුවන්. අර layers වගේ දාලා එඩිට් කරන්න පුළුවන් ඇප්ලිකේෂන් එක නම් ගොඩක් හොඳයි. ඉතින් මම ඒ නිසා අද පාවිච්චි කරන PixelLab කියන ඇප්ලිකේෂන් එක. ඉතින් මේක ගොඩක් කට්ටිය ගොඩක් දේවල් වලට මේකට පාවිච්චි කරනවා. ඒ කියන්නේ ලෝගෝ පවා හදනවා මේකෙන්. මොබයිල් වැඩෝ ඉන්නවා. දැන් මොබයිල් එඩිටින් වැඩෝ ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ මේ PixelLab කියන ඇප්ලිකේෂන් එක. ඉතින් අද බලමු අර මම ඉස්සෙල්ලා පෙන්නුවා වගේ ෆොටෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම ඉස්සෙල්ලා මෙන්න මෙතන Play Store එකට ගිහිල්ලා මෙතනින් PixelLab කියලා සර්ච් කරගන්නවා. හරි. ඔයාලට මෙන්න මේ විදිහට ටයිප් කරගෙන මේක සර්ච් බටන් එක දීලා සර්ච් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට උඩින් බලන්න පුළුවන් මෙන්න මේ වගේ අයිකන් එකක් එක්ක PixelLab කියලා ඇප්ලිකේෂන් එකක්. ඉතින් මෙන්න මෙතන ඔයාලට මේ PixelLab කියන ඇප්ලිකේෂන් එක ඔයාලට මෙතන ඉන්ස්ටෝල් කරලා නැත්නම් ඔයාලට ඉන්ස්ටෝල් කියලා බටන් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. අන්න ඒක ප්‍රෙස් කරලා ඔයා ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඔයා තාමත් ඉන්ස්ටෝල් කරලා නැත්නම්. ඉතින් ඔයා ඉන්ස්ටෝල් කරලා තියෙනවනේ. එහෙම නැත්නම් අර ඉන්ස්ටෝල් බටන් එක දුන්නාට පස්සේ ඉන්ස්ටෝල් වුණා නම් මෙතන ඕපන් කියලා බටන් එකක් එනවා. ඉතින් ඔයාලා එන්නේ ඒක උඩ එක සැරයක් ප්‍රෙස් කරලා මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන කැන්සල් කියන දෙන්නේ බටන් එක ප්‍රෙස් කරලා මෙන්න මේ ටෙක්ස්ට් එක මේ එනකොට හයිලයිට් වෙලා තියෙනවා. මෙන්න මේ ටෙක්ස්ට් එක ඔයාලා ඩිලීට් කරගන්න ඕනේ මෙන්න මේ ඒරියා එකෙන්. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන උඩ තියෙන ඩිලීට් අයිකන් එක ප්‍රෙස් කරන එක. ඉතින් ඊට පස්සේ මෙතනින් එනවා මේ වගේ ඩයලොග් එකක්. මෙතනින් ඔයාලට මේක ඕකේ කරන්න පුළුවන්. හරි බොයිස්, ඔයාලට මම කියන්නේ තවත් දෙයක් මතක් කරගන්න. අපි දැන් ප්‍රොජෙක්ටර් පාවිච්චි කරන ෆයිල්ස් ටික ඩිස්ක්‍රිප්ෂන් ඒරියා දාලා තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් එතකොට ඔයාලට හැකියාවක් තියෙනවා මේ ප්‍රොජෙක්ට් එකට ඔයාලටත් මම පාවිච්චි කරලා තියෙන දේවල්ම පාවිච්චි කරන්න. ඉතින් අපි නැවතත් වීඩියෝ එකට යමු. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලා මේ ෆොටෝ එක මොන වගේ ගානකටද කියන්නේ මොන වගේ රේෂියෝ එකකටද හැදෙන්න ඕනේ. එහෙමනම් ඔයාලට හදා ගන්න පුළුවන් ඔයාලට ඕන ගාන. ඉතින් මෙන්න මෙතනින් ගිහිල්ලා image size කියන එකට ගිහිල්ලා ඔයාලට මෙන්න මෙතනින් හදා ගන්න පුළුවන් මේ aspect ratio එක. ඉතින් මම මෙතන custom තමයි මේනකොට තියලා තියෙන්නේ. ඉතින් custom ගොඩක් කරලා profile picture කියන මෙන්න square එකට තමයි වැටෙන්නේ. ඉතින් මෙන්න මේකට මම දා ගන්නවා. මොකද මේක වෙද්දි profile picture එකක් තමයි හදන්නේ අපි. ඉතින් මේ වගේ එකක් හදාගන්න කොහොමද කියලා මම ඉස්සෙල්ලා ෆොටෝ එකක් දාලා මේකෙන් sample එකක්. ඉතින් මේක හදන්න හැටි දැන් අපි බලමු. හරි. ඉතින් ඔයාලා මුලින්ම කරගන්න ඕනේ මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති බෑග්ග්‍රවුන්ඩ් එක මේනවා තියෙනවා. ඒක ගණන් ගන්න එපා ඔයාලා. ඉතින් ඔයාලා ඉස්සෙල්ලා මෙන්න මෙතන උඩින් තියෙන මේ ප්ලස් අයිකන් එක ප්‍රෙස් කරලා ඔයාලා ගෑලරි එකට යන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මෙතන ගෑලරි එකට යන්නේ මට මෙතනට ඇඩ් කරන්න අවශ්‍ය ෆොටෝ එක දාගන්න ඕන නිසා. ඉතින් ඔයාලට මම ඉස්සෙල්ලා කිව්වා මේකෙදී අවශ්‍ය වෙන ෆයිල්ස් කීපයක් තියෙනවා කියලා. අන්න ඒ ටිකත් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් ඒ ටික මම පස්සේ කියන්නේ ඒව මොනවටද උමනා වෙන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලා මම මෙතනින් ගිහිල්ලා මට මේකට ඇඩ් කරගන්න අවශ්‍ය ෆොටෝ එක දාගන්න පුළුවන්. සමහරවිට මේක ඔයාගේ ෆොටෝ එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා දාන හිතන් ඉන්න වෙන ෆොටෝ එකක් වෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මගේ මේ විදිහට ෆොටෝ එකක් තෝරගන්නවා. ඉතින් ඊට පස්සේ මෙතනින් ඔයාලා රේෂියෝ එක ඔන්න එකට එක දැම්ම දාගෙන හදා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ වගේ විදිහට තියලා මෙන්න මේක හදලා මෙතනින් යටින් හරිය දෙනවා. හරි. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ රූපේ අපේ මෙන්න මේ ප්‍රොජෙක්ට් එකට ඉම්පෝට් වෙනවා. ඉතින් මම මේ විදිහට මෙන්න මේක පොඩ්ඩ මෙහෙම රීසයිස් කරලා මේක හදා ගන්න මට ඕන ගානට. ඉතින් ඔයාලට පේන්නේ නැති මේ විදිහට ගානට ඔයාලට හදා ගන්න පුළුවන්. මම තව චුට්ටක් මේක ලොකු කරගන්නවා. මොකද පිට ගිහිල්ලා පොඩ්ඩක් හරි වැදුනොත් වැඩේ අර පිළිවෙල නැති නිසා. ඉතින් ඔයාලට පේන්නේ නැති මෙන්න මේ විදිහට මම මේක හදාගත්තා. ඊට පස්සේ මට දැන් තවත් දෙයක් කරන්න අවශ්‍ය වෙනවා මේකට. ඉතින් මම ඉස්සෙල්ලම කරන්නේ අර මම ඔයාලට පැක් එක ඩවුන්ලෝඩ් කරගෙන දාලා තිබ්බා. එන්නේ පැක් එකේ තිබ්බ ෆොටෝ එක ඔයාලා මෙතනට අරගන්න ඕනේ.
ඉතින් මම මෙන්න මෙතන මේ විදිහට ගිහිල්ලා ඊට පස්සේ මෙන්න මෙතන මේ විදිහට නිකන් ලාවට අලු පාට වගේ පොඩි නිකන් රූපයක් බලා ගන්න පුළුවන් ඔයාලට අරක ඩවුන්ලෝඩ් කරා නම් අන්න ඒකට එක සැරයක් ප්‍රෙස් කළා මම මේක මෙතන දාගන්න. ඊට පස්සේ මොනවද නැහැ වගේ තමයි පේන්නේ මෙතන. ඊට පස්සේ මම මෙන්න මෙතන හරිය දීලා මෙන්න මේක ඇඩ් කර ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන යටින් තියෙන shape icon එක තියෙන මෙතන. එන්නේ යට තියෙන shape icon එක ප්‍රෙස් කරලා මේ විදිහට පැත්තට එනවා. පැත්තට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් relative size කියලා option එක. අන්න එතනින් ඔයාලට මේ විදිහට මේකේ size එක හදා ගන්න පුළුවන්. මම මෙන්න මේක මේ විදිහටම 100ටම හදා ගන්නවා. ඉතින් ඔයාලට මේ පේනවා ඇති මේ වෙනකොට මම දැන් අර පොඩ්ඩක් තිබ්බ ඉස්සෙල්ලා තිබ්බ සම්පූර්ණ පාට අයින් වෙලා අර පොඩ්ඩක් නිකන් ෆේඩ් ගතියක් ආවා. ඉතින් ඔයා ඊට පස්සේ කරන්න ඕනේ මෙන්න මෙතන උඩින් තියෙන plus icon එක press කරලා from gallery කියන එකට ගිහිල්ලා මෙන්න දැන් අපි add කරගෙන තියෙන ෆොටෝ එක නැවතත් වාරයක් add කරගන්න එක. ඉතින් මෙහෙම add කරන්න අපි දැන් අර අපි හදාගන්න ෆොටෝ එක මේ විදිහට හදන්න ඕන නිසා ඉතින් මම මේ විදිහට මගේ ෆොටෝ එක මෙන්න මේ විදිහට select කරගන්නවා. හරි මම මේක මෙන්න මේ විදිහට හදාගෙන ඔන්න ඔය ගන්නට හරි මේ විදිහට දැන් හදාගත්තම දැන් මෙතන import වුණානේ. ඊට පස්සේ ඔයාලට මේක ඕන වෙ ගන්නට ඔයාලට resize කරගන්න පුළුවන් එක ඔයාලට අවශ්‍ය ගන්නට. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මෙතන pencil click කරලා මේ උඩින් තියෙන pencil icon එක. ඉතින් ඒක press කරලා ඔයාලට පුළුවන් ඉතින් මේ position icon එකක් තියෙනවා මෙන්න මෙතන මේ විදිහට. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේක select වෙලා තියෙද්දි යටින් මෙන්න මේ shape icon එක press කරලා මෙන්න මෙතන relative position කියන එක දෙන්න. ඉතින් දුන්නාට පස්සේ මේ විදිහට ඔයාලට option ටිකක් බලා ගන්න පුළුවන්. මෙතනින් මෙන්න මේ හැම එකෙම මැද තියෙන එක. ඒ කියන්නේ මෙන්න මේකයි මෙන්න මේකයි press කරන්න. එතකොට මේ ෆොටෝ එක ඔයාගේ picture එකේ හරි මැදට එනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා නැවතත් plus icon එක. ඒක press කරලා from gallery කියන එකට ඔයාලට යන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ නිකන් කළු පාට box එකක් වගේ එකක්. අන්න ඒකට ඔයා එක සැරයක් press කරලා මෙන්න මේ විදිහට play button එකක් තියෙනවා. ඔයාලට පේන්නේ නැති music එකක් යනවා වගේ. අන්න ඒක ඔයාලට මෙන්න මේ විදිහට හදාගෙන මෙන්න මෙතනට import කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා මේකත් ගන්නට position කරගන්න ඕනේ. ඒකට නැවතත් pencil click කරලා position icon එක ඔයාලට press කරන්නත් පුළුවන්. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේක යට ගේන එක මෙන්න මේ විදිහට මම හදා ගන්නවා. හරි ඒක මම ලාවට මේ විදිහට අතෙන් උත් ඔයාලට ඕන විදිහට හදා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ පල්ලෙහා icon එක ඉස්සෙල්ලා press කරලා හදා ගන්න. මේ දෙපැත්තට යන icon ටිකත් ඔයාලට ඕන හදා ගන්න පුළුවන්. මම මැද icon එක press කරලා මේක ගන්නට මැදලා අරගත්තා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන හරිය දීලා නැවත මෙන්න මේ අපේ shape icon එක press කරලා මේ shape එකට අදාළ settings වලට ඇවිල්ලා මෙතනින් position කියන එක නැවතත් click කරගන්න. මෙහෙම කරන්න මම මේක පොඩ්ඩක් පල්ලෙහාට ගන්න ඕන නිසා ඉතින් mobile කියන එකේ pixels ගන්න වලට හදා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මේ පල්ලෙහා icon එක press කරලා පොඩ්ඩක් මේක පල්ලෙහාට ගන්නවා ගානට ඒක හරියන තැනට. ඉතින් ඔයාලට දැන් පේනවා ඉතින් මේක ගානටම හැදිලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට හදා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ මම මුලින් පෙන්නුවා වගේ ෆොටෝ එකක්. ඉතින් ඔයාලට මේක ඔයාලගේ තමන්ගේ අවශ්‍ය ඕන ෆොටෝ එකක් දාලා හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ දැන් අපි හදාගත්ත අපේ ෆොටෝ එක තියෙන්නේ. ඒකට ෆ්‍රේම් එකක් වුණත් ඇඩ් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට වෙනවා මෙන්න මෙතනින් stroke කියන එකට ඇවිල්ලා මෙන්න මෙතන මේ enable කියන එක දීලා ඉවරලා මෙතනට stroke එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට මම මේක හදාගන්න. ඊට පස්සේ කළු පාට දෙන්න ඕන නම් කළු පාට දෙන්නත් පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මේක දීලා හදා ගන්නවා. ඔයාලට වෙනද ගොඩක් ලස්සන මේනකොට ඔයාලට අවශ්‍ය ෆොටෝ ප්‍රොෆයිල් පික්චර් එකක් හැදිලා තියෙනවා. ඉතින් කොහොමද අද වීඩියෝ එක? මොකක්ද හිතුනේ ඔයාලට අද වීඩියෝ ගැන? අර ෆෝන් එකෙන් කරපු සුපිරි එඩිට් එක ගැන ඔයාගේ අදහස කොහොමද? ඉතින් ඔයාලට පුළුවන් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන කමෙන්ට් බොක්ස් එකට ගිහිල්ලා කමෙන්ට් එකක් දානවා වගේම වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම ෂෙයා කරන්නත් ඕමනයි. ඉතින් ඊළඟට අපි මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.